fast food is becoming one part of life. Becoming one part of life. අපේ ජීවිතේ කොටසක්. Everywhere. And this says, this has bad effects on our lifestyles and diet. මේකේ තියෙනවා bad effects අපේ lifestyle එකට සහ diet. To what extent do you agree or disagree? කොතෙක් දුරට ඔයා එකඟද? කොතෙක් දුරට එකඟ නැද්ද? So I'm going to show you some parts here. So what are the parts of the question? මොකද්ද මේකේ parts? අපිට කෙලින්ම කතා කරන්න තියෙන්නේ fast food සමග. ඒකට අදාළ දේ තමයි a part of life. අපේ ජීවිතයේ කොටසක්. ඒ කොහොමද කියන එක පොඩ්ඩක් මේ කියවද්දිම හිතන්න. fast food කියන්නේ මොන වගේ දෙයක්ද පොඩ්ඩක් ඔළුවට ගන්න. ඒවා ලියන්න නෙමෙයි. imagine කරන්න. one part of life everywhere. everywhere කියන්නේ කොහෙද කියලා පොඩ්ඩක් නිකන් හිතලා බලන්න. ඊළඟට අපිට කියනවා this. අපේ මුළු ජීවිතේ අංගයක් වෙලා තියෙන මේ දේ this has bad effects on our lifestyles and diet. මෙයා කෙලින්ම කියනවා මේක bad effects තියෙන්නේ. bad effects අපේ life එක පැත්තක් කෙලින්ම අරගෙන එක පැත්තක්. මේක bad. bad effects මොනවාද? lifestyle එකටත් bad, diet එකටත් bad. මොන මේ කෙනෙක් ඉන්නවා. මෙයා කෙලින්ම කියනවා අම්මෝ මේක හොඳ නැහැ. මේක bad. lifestyle එකටත් bad, diet එකටත් bad. අපි එකඟද මෙයා? මෙයාට එකඟද? We have to think like that. තමයි හිතන්න. ඉතින් අහනවා to what extent do you agree disagree? මං ධාර්මිකවට මං ගන්න තේජා. මේකට ඔයා එකඟද? දැන් ඔයා කොතෙක් දුරට එකඟද කියලා නෙමෙයි අහන්නේ. නැත්තම් කෙලින්ම අහන්නේ do you agree කියලා අහන්නත් පුළුවන් නේද ඕනේ. ඔයා එකඟද? එහෙම එකඟ වෙන්න බෑ. ලයිෆ්ස්ටයිල් එකයි ඩයට් එකටයි අපිට මේ bad effects නෙමෙයි ඕන තරම් good effects උත් තියෙනවානේ. ඔන්න අපි ආගියු කරමු. දැන් මෙතන අහනවා do you agree කොත් කෙලින්ම අපිට කියන්න පුළුවන් no. I cannot fully agree. නැත්නම් I agree to some extent. පොඩ්ඩකට තමයි මම එකඟ වෙන්නේ. I agree to some extent. අපි ඔය පස්සේ ඉගෙන ගන්න. දැන් මෙතන අහන්නේ to what extent do you agree or disagree? කොතෙක් දුරට එකඟද? කොතෙක් දුරට එකඟ නැද්ද? අපි පොඩ්ඩක් අපි ගනිමු කොතෙක් දුරද කියන එක. අපිට පුළුවන් extension එක ගන්න මේක. අපි හිතමු හරි කෙලින් තියෙන ඉරක් කියලා. මම මේකේ හොඳ පැත්ත විතරක් දකිනවා නම් මට කියන්න පුළුවන් yes. Totally agree. Fully agree. I completely agree. එතකොට යා කෙලින්ම කතා කරනවා ඇත්ත තමයි bad effects තමයි තියෙන්නේ අපේ lifestyle එකටත් bad ඒක diet එකටත් bad එයා bad විතරයි තමයි. bad. තව කෙනෙක් කියනවා totally disagree. fully disagree, completely disagree කියනවා. ඇයි එකඟ නොවෙන්නේ යා? එහෙම කොහොමද bad effects එන්නේ? ඉතින් ඒක අපි පිළිවෙලට ඒක පාවිච්චි කරන්න ඕනේ. අපේ ලයිෆ්ස්ටයිල් එක කොච්චර ඊසි වෙලා තියෙනවද? අපේ ඩයට් එක දැන් සමහර ෆාස්ට් ෆුඩ් තියෙනවා හෙල්දි ෆාස්ට් ෆුඩ්. ඒවා කෑවා නම් හරිනේ. ඔන්න අපි ආගියු කරනවා. තර්ක කරනවා. හරිද? ඉතින් කෙනෙකුට මේ පැත්ත කතා කරන්නත් පුළුවන්. හැබැයි මගේ නිකන් අයිඩියා එක ඔයගොල්ලෝ කැමති පැත්තක් කතා කරන්න. නමුත් the best thing is to take partial agreement. What do you mean by partially? Partially agree? මේකට ඔයාලට partially agree වෙන්න පුළුවන්. කොටසක්. ඇයි? bad නේ. හොඳ පැත්ත. මම පටල ගත්තද නෑනේ. මේ පැත්ත කතා කරන්න ඕන නෙගටිව්.
මම මේකට කෙලින්ම එකඟ වෙනවනේ. bad effects තමයි තියෙන්නේ lifestyle එකටයි diet එකට. එහෙනම් මම මේ පැත්තට negative පැත්තට කතා කරනවා. මෙතන කතා කරන්නේ positive පැත්තට. නේද? ලේසිම ක්‍රමය තමයි මගේ අදහස ඔයාලා දෙපැත්තම කතා. ඉතින් දැන් ඉස්සෙල්ලා ආයි කියමුකෝ බලන්න මේක. ඉන්නේ අපි කියමු අද සිංහල පාඩමක් කියලා තියෙන්නේ පන්ති. බලමු. මම සිංහලෙන් කියනවා. කෙටි කෑම කියන්නේ fast food, convenient food. අපේ ජීවිතේ කොටසක් වෙලා හැමතැනම. මේකෙන් bad effects තියෙනවා අපේ lifestyle එකටයි diet එකටයි. ඔයා කොච්චර දුරට එකඟද? ඒතර මම කියනවා මම මුළුමනින්ම එකඟ වෙන්නේ මම කොටසකට එකඟ වෙන්නම්. ඇත්ත. bad effects තියෙනවා lifestyle එකටයි diet එකටයි. හැබැයි හොඳ පැතිත් තියෙනවා. අපේ life එකේ අංගයක් වුණා මේ හොඳ පැති තියෙනවා. time එක ගැන හිතන්න පුළුවන්. එහෙනම් අපි බලමු හොඳ පැත්තයි නරක පැත්තයි දෙකම කතා කරන්න. අපිට තරහ දෙකකුත් වෙන් කරගන්න ලේසි. bad effects පැත්ත කතා කරොත් ධනරින මාර්ග වෙනවා. good effects කතා කරන්න පුළුවන් අපිට bad effects කතා. bad effects නම් කෙලින්ම health නේ. නාට කෙලින්ම health ප්‍රශ්න ගැන කතා කරගෙන යන්න පුළුවන්. තව දෙයක් හිතුනොත් කමක් නැහැ ඒකත් කතා කරගෙන යන්න. time එක. good නම් time saving. තමනයි. very good. Variety of foods. It's very convenient as well as it's very versatile. අපිට ඕන තැනක ඕන විදිහට කන්න පුළුවන්. නිකන් හිතන්නකෝ අපිට හැමතැනම බත් එකක් දිගාරගෙන කන්න බෑනේ. නේද? අපේ සම්ප්‍රදායක නිසා. මෙතන bad effect තමයි some traditional food වලට පොඩක් අමු වෙනවා නේද short එක. නැද්ද? බත් කන්න නැතුව මිනිස්සු සාමාන්‍යයෙන් බර්ගර් එකක් සෑන්ඩ්විච් එකක් කන්න පොඩි දෙයක් කන්න පුරුදු වෙනවා. බත් එකක් කැවෙන්නේ නැති මට්ටම. දැන් එහෙනම් අපිට we now have two paras. paras දෙකක් අපිට ලියන්න තියෙනවා. දැන් මේක ඇනලයිස් කරගත්තා මම. ඇනලයිස් කරන්න ලොකු වෙලාවක් ගත්තා. ඔයාලට අද මේක හොඳට කියා දෙන්න. yes. මම ඔයාලට මෙහෙම කියන්නේ. මම දැන් pictures අරගෙන ඇත්තේ ඔයගොල්ලෝ I'm going to. මේ ප්‍රශ්නේ මම ඔයාලගෙන් කෙලින්ම අහනකොට ඔයාලට දෙන්න තියෙන උත්තරේ ඔයාලට කෙටිම කෙලින්ම direct answer එක මොකක්ද කියලා මට ලියලා එන්න.